Hello everyone. Today we are going to study essential parts of English. ඉතින් අද අපි බලන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඇති මූලික කොටස් කීපයක් ගැන. අපි කවුරුත් කැමතිනේ වැඩෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් වැඩෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න ඕනේ නම් මම අද මේ ඔයාලට කියලා දෙන්න යන මූලික කරුණු 5 ඔයාලා හොඳින් අධ්‍යයනය කරන්න. පළවෙනි එක තමයි vocabulary. ඒ කියන්නේ වචනමාලා. Ways to improve your vocabulary. අපේ vocabulary එක improve කරගන්නේ එහෙම නැත්නම් වැඩි දියුණු කරගන්නේ කොහොමද? අපි බලමු ඒ මොනවද කියලා. පළවෙනි එක තමයි read English newspapers and books. අපිට පුළුවන් අපේ vocabulary එක වැඩි කරගන්න නම් English newspapers කියවන්න, ඒ වගේම English books කියවන්න. ඊට පස්සේ දෙවෙනි එක තමයි watch English movies and news. ඉතින් අපිට පුළුවන් අපි සිංහල ප්‍රවෘත්ති බලන එක නතර කරලා ඉංග්‍රීසි ප්‍රවෘත්ති බලන එකට යොමු වෙන්න. ඉතින් ඒකෙන් අපිට පුළුවන් ගොඩක් අලුත් ඉංග්‍රීසි වචන අපේ vocabulary එකට එකතු කරගන්න. If you don't know what the word means, look it up in a dictionary. අපිට හම්බෙන අලුත් වචන වල අපි තේරුම දන්නේ නැත්නම් අපිට පුළුවන් ඩික්ෂනරි එකක් පාවිච්චි කරලා ඒ වචන වල තේරුම හොයාගන්න. It's better to use online dictionaries like Cambridge, Collins and Oxford. ඉතින් අපි සාමාන්‍ය ඩික්ෂනරි එකක් පාවිච්චි කරනවට වැඩිය අපිට ඔන්ලයින් ඩික්ෂනරි එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් අපිට මේ වචනවල තේරුම හරි විදිහටම අපිට දැනගන්න පුළුවන්. ඉතින් මම මේ ඩික්ෂනරිස් වලට උදාහරණ විදිහට දීලා තියෙනවා Cambridge, Collins සහ Oxford dictionaries. ඉතින් ඊළඟ වැදගත් කරුණ තමයි grammar. Study and learn English grammar. English grammar, English ව්‍යාකරණ ඉගෙන ගන්නවා නම් වඩාත් හොඳ පොතක් තමයි A.J. Thomson and A.B. Martinන්ගේ Practical English Grammar කියන පොත. ඉතින් මම කැමති මේ පොත ඔයාලට රෙකමන්ඩ් කරන්න. මෙතනදී අපි එක දෙයක් මතක තබා ගත යුතුයි. අපි මේ ඉගෙන ගන්නේ වෙනත් භාෂාවක්. ඉතින් අපි ග්‍රැමර් ඉගෙන ගන්නවා කියන්නේ ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්නවා කියන්නේ අපි ඒක අපි සර්ව සම්පූර්ණයි. එහෙම නැත්නම් අපිට 100%ක්ම නිවැරදිව ඒක අපි ඉංග්‍රීසි ව්‍යාකරණ භාවිතා කරන්න ඕනේ කියලා නියමයක් නැහැ. එයිනම් ඒක it's not practical. ඒක ඇත්තටම ප්‍රායෝගික නැහැ. අපිට 100%ක්ම නිවැරදිව ග්‍රැමර් භාවිතා කරන්න අපහසුයි. නමුත් මම මේන් අදහස් කරන්නේ නැහැ අපි වැරදි ලෙස ඉංග්‍රීසි ව්‍යාකරණ භාවිතා කළ යුතුයි කියලා. අපි උත්සාහ කරන්න ඕනේ we should try to avoid serious mistakes. අපි උත්සාහ කරන්න ඕනේ ලොකු වැරදි එහෙම නැත්නම් ලොකු ව්‍යාකරණ වැරදි මගහරවාගෙන අපි ඉංග්‍රීසි කතා කරන්න අපි උත්සාහ කරන්න ඕනේ. ඊළඟ එක phrasal verbs. සමූහ වාචක ක්‍රියාපද. As an example, look after. Look after කියන්නේ රැක බලා ගන්නවට. අපි look after කියන වචන දෙක වෙන වෙනම අරගෙන බැලුවොත් look කියන්නේ බලන්න, after කියන්නේ පසුව. පසුව බලන්න වගේ තේරුමක් නෙමෙයි ඇත්තටම මේ වචනවල තියෙන්නේ. ඉතින් මේ වචන දෙක එකට ගත්තාම look after. Look after කියන්නේ phrasal verb එකක්. එහෙම නැත්නම් සමූහ වාචක පදයක්. අපි මේ වචන දෙකේ තේරුම වෙන වෙනම ගත්තොත් ඒක වැරදි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති phrasal verbs ඉගෙන ගැනීමේ තියෙන වටිනාකම, වැදගත්කම. ඉතින් ඔයාලා තවත් phrasal verbs පිළිබඳව හොයලා බලන්න. හොඳයි අපි ඊළඟට බලන්න යන්නේ idioms ගැන. idioms කියන්නේ රූඩි එහෙම නැත්නම් ඉඟිවෙක්. idioms වල බොහෝ වෙලාවට තියෙන සරල වචන කීපයක්. නමුත් එයින් කියවෙන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් අර්ථයක්. ඒ නිසා idioms කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ වෙනමම හැදෑරිය යුතු අත්‍යවශ්‍ය විශේෂ කොටසක්. අපිට idioms පාවිච්චි කරලා අපේ කතනය එහෙම නැත්නම් අපි ඉංග්‍රීසි කතා කරනකොට අපේ කතාව රසවත් කරන්න අපිට පුළුවන් idioms පාවිච්චි කරන්න. ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට ඔයාලට දීලා තියෙනවා spill the beans. ස්පිල් කියන්නේ ඉතිරිලා යනවා එහෙම නැත්නම් හැලෙනවා වගේ තේරුමක්. බීන්ස් කියන්නේ
බෝංචි. ඉතින් ඒ වචන වෙන වෙනම ගත්තොත් මෙතන තියෙන්නේ වෙනස් මාර්ථයක්. නමුත් මේකේ හරි තේරුම එක නෙමෙයි. මේක ඉඩියම් එකක්. මේකේ මීනින් එක තමයි to reveal a secret. රහසක් හෙළිදරව් කිරීම කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. මම උදාහරණයක් දෙන්න. They had planned it as a surprise party, but somebody spilled the beans. එයාලා එක සර්ප්‍රයිස් පාටි එකක් විදිහට තමයි ප්ලෑන් කරලා තිබ්බේ. නමුත් කවුරු හරි රහස එලි කරා. රහස හෙලි කරනවට කියන්නේ spill the beans. ඉතින් ඔයාලට තේරෙනවා ඇති idioms පාවිච්චි කරලා අපිට ඉංග්‍රීසි වාක්‍යයක් කොතරම් රසවත්ව භාවිත කරන්න පුළුවන්ද කියලා. අපි අවසානයේට කතා කරන්න යන්නේ proverbs ගැන. ආප්තෝපදේශ. ඉතින් අපි කලින් idioms ගැන කතා කරා වගේ idioms වගේම ඉතාමත් වැදගත් දෙයක් තමයි proverbs කියන්නේ. ඉතින් අපි proverbs ඉගෙන ගැනීමෙන් idioms අපි භාවිතා කරනවා වගේම අපේ කතනය, අපේ කතාව රසවත් කිරීමට භාවිතා කරන්න පුළුවන්. මම මෙතන උදාහරණයක් විදිහට දීලා තියෙනවා better safe than sorry කියලා. better safe than sorry. ප්‍රවේශම් වීම කනගාටු වීමට වඩා යහපත්ය කියන තේරුම තමයි මේ ප්‍රෝවර්බ් එකෙන් එන්නේ. A bird in the hand is worth two in the bush. අතේ ඉන්න කුරුල්ල පඳුරේ ඉන්න කුරුල්ල දෙන්නට වඩා වටිනවා. ඒකේ තේරුම තමයි වැඩි දේ සෙවීමට ගොස් Taman නැති දේ නැති කර නොගන්න කියන එක. අපිට පේනවා නම් කවුරු හරි කෙනෙක් වැඩි තණ්හාවට ගිහිල්ලා Tamanට තියෙන දේත් නැති කරගන්න යනවා වගේ නම් අපිට පුළුවන් මේ ප්‍රෝවර්බ් එක පාවිච්චි කරලා අවවාදයක් විදියට ඒක ප්‍රකාශ කරන්න. ඉතින් අද අපේ පාඩම ඉවරයි. අපි තවත් පාඩමකින් තව දවසක හම්බෙමු. අපේ channel එක subscribe කරන්න ඔයාලා අමතක කරන්න එපා.